මම ජයසේන. මගේ වයස අවුරුදු 65ක් වෙනවා. මට මුළු ඇඟේම තුවාල බිබිලි වගයක් ඇවිල්ලා ලොකුවට සැරෝ වගේ එන්න පටන් ගත්තා. මම ඒ පාර බය වෙච්ච පාර කලාපිටිය රෝහලට ඇතුළත් වුණා. කලාපිටියෙන් කිව්වා මට තියෙන්නේ ඒ මැඩම් බලලා කිව්වා මේ ස්කින් ක්ලිනික් එකෙන් මේ මට තියෙන සොරයසිස් කියන රෝගය, ඒකට කියන්නේ කොටු කඹර කියලා. ඒක ඉතින් මං ගොඩක් බියට පත් වුණා මේ රෝගය ගැන. හොඳ වෙන්න ගොඩක් කල් යන නිසා. ඒ නිසා මම නොයෙක් ඊට පස්සේ ඉංග්‍රීසි බෙහෙත් ඩොක්ටර්ස්ලා හතර දෙනෙක් ගාවට යොමු වුණා. ඒත් ඒ තරම් සුවයක් ලැබුණේ නෑ. ඊට පස්සේ මං ඔහොම හිත හිතා ඉන්නකොට කොළඹ යන හිත ඒකට මහත්මයෙක් මුණ ගැහිලා මට කිව්වා මෙහෙම ඉරේෂා මැඩ් කියලා මැඩම් කෙනෙක් ඉන්නවා හෝමියෝපති කරන. ඒ මහත්තයාටත් ඒ රෝගෙ තිබිලා සුව වුණා කියලා. ඉතින් මම ඒ මැඩම් හොයාගෙන ගිහිල්ලා විස්තරය කිව්වහම මැඩම් මට හොඳ කරන්නම් කියලා පොරොන්දු වුණා. මාස 4ක් විතර ප්‍රතිකාර කරමින් පවතිනකොට මට ගොඩක් සුවයක් ලැබුණා. දැන් මං 95ක් විතර රෝගේ සුව වෙලා ඉන්න මට ගොඩක් සන්තෝෂයි. මම ඉතින් හැමෝටම කියන්නේ මේ වගේ දෙයක් වුණොත් ඉරේෂා කියන ඉරේෂා මధుවන්ති කියන මැඩම් මුණ ගැහිලා බෙහෙත් ගත්තොත් හොඳයි කියලා.